සුබ උදෑසනක් වෙන්න ඕන හැමෝම. අද මට මුන්නේශ්වරම් දේවාලේ වරන් හදන්න තියෙනවා. වරන් පූජාවල් වගේක් තියෙනවා. ඉතින් දැන් මේ මුන්නේශ්වරම් දේවාලෙට මං ඇවිල්ලා ඉන්නේ. තව පොඩි වෙලාවකින් මුන්නේශ්වරම් දේවාලෙට ඒ පූජාවල් ටික තියන්න තමයි දැන් මේ සූදානම් වෙන්නේ. ඉතින් මේ කාට හරි යම්කිසි වරමක් තියෙනවා නම් හදාගන්න. දැන් මේ මුන්නේශ්වරම් දේවාලේ ඉන්නේ. දැන් මගේ වරන් දරුවෝ ටික ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ යම්කිසි කාට හරි වරම් පිළිබඳව යම් දෝෂයක් තියෙනවා නම් ජය ශ්‍රී මහා බෝධි අභයගිරිය මූලස්ථ කරගනිමින්, මහා සෑය මූලස්ථ කරගනිමින්, මේ පොදු ස්ථාන මූලස්ථ කරගනිමින් ඒ දේවල් කරලා දෙනවා. ඉතින් කාට හරි වරම් පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා නම් ඔන්ලයින් ශාස්ත්‍රයක් බලලා Tamanට ඉන්න ඥාති දේවතාවුන් වහන්සේලා හැම දෙයක්ම බලාගෙන කරගෙන වරමට අවශ්‍ය දේවල් ටික කරගන්න පුළුවන්. මගේ නම්බරය 076 96 46 387. මං අද දිනේදී සම්පූර්ණ වීඩියෝ එකක් දානවා මේ මුන්නේශ්වරම් පිළිබඳව. හැමෝටම බලා ගන්න. කාට හරි ගැටලුවක් තියෙනවා නම් ඉතින් කතා කරලා වරම සම්බන්ධව අහගන්න උපදේශන ගන්න පුළුවන්. එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. බුදු සරණයි.